අද අපි මහන්න යන්නේ ටේබල් රන එකක්. මේක ඕගොල්ලන්ට ඉස්සරහට එළඹෙන නත්තල් මාසයට මේසෙට දාගන්න පුළුවන්. මේක ගෙදරදී ලේසියෙන්ම පාසුවෙන්ම මහගන්න පුළුවන්. අපි දැන් බලමු ටේබල් රන එකේ පතරම හදාගන්නේ කොහොමද කියලා. මේකේ වැදගත්ම දේ වෙන්නේ මේ පතරම හදාගන්න විදිහයි. මෙතනදී ඔයාලට පේනවා මම මේ කොටුවක දිග පළල අරගෙන තියෙන්නේ අඟල් 5යි අඟල් 5යි. එතකොට මේ වගේ කොටු 16ක් තියෙනවා. මේ අඟල් 5 ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ටේබල් එකේ හැටියට මම අරගෙන තියෙන්නේ අඟල් 5. එතකොට මේ වගේ 16 කොටු දෙකක් තමයි ටේබල් රන එකට එන්නේ. මෙතනදී ඔයාලට පේනවා මම මේ ඩොට් තියලා තියෙනවා කොටසක. එතකොට මේ ඩොට් තියලා තියෙන කොටස ඔක්කොම කැපෙන්නේ එක රෙදි කොටසකින්. ඒ කියන්නේ මේ කොළ පාටින් මම නම්බර් කරලා තියෙන්නේ 1 2 3 4 5 6 7 8 9 10 11 12. එතකොට මේ ඩොට් තියලා තියෙන රෙදි කොටස් ටික එක රෙදි කොටසකින් තමයි ඔක්කොම කැපෙන්නේ. නැවත තියෙනවා මෙන්න මේ V shape එකට මම මාක් කරලා තියෙනවා කොටස් වගේක්. ඒ ටික කැපෙන්නේ එක රෙදි කොටසකින්. ඒ කියන්නේ මේ දම් පාටින් මම නම්බර් කරලා තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10 11 12. එතකොට මෙතන දැන් අපි රෙදි වර්ග දෙකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඊට පස්සේ තව රෙදි වර්ගයක් ඕනේ. ඔයාලා කලින් දකින්න ඇති අමුරෙද්ද පාවිච්චි කරලා තිබ්බා. ඒ අමුරෙද්ද පාවිච්චි කරලා තිබ්බ ටික තමයි මම මේ මුකුත් නම්බර් එකක් නැතුව දාගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේකේ එක එක කෑලි කපාගන්නේ කොහොමද කියලා. මෙතනදී ඔයාලට පේනවා ඇති මම මේ අඟල් 5 කොටසේ ඒ බෙදාගත්ත කොටස් දෙක ආයෙත් නැවත දෙකට බෙදාගෙන තියෙනවා. එතකොට ඒ වගේ කොටස් දෙකක් තමයි මෙතන යන්නේ. ඒ කියන්නේ මේ වගේ ලොකු කොටසකුයි ආයෙත් පොඩි කොටසකුයි. ඒ ටික තමයි මේ ඔක්කොගෙම අපි යන්නේ. ඒ කොටස් දෙක තමයි කපාගෙන තියෙන්නේ. ඒ කියන්නේ අඟල් 5 භාගයේ කොටසක්. මේකට මම මහුන් වාසි කාලක් තියාගෙන තියෙනවා. ඒ කියන්නේ අපි මැෂින් එකේ මහනකොට ෆුට් සයිස් එකේ ගන්නට තමයි මේ අඟල් කාල තියාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වා මෙන්න මේ කොටස. අර බෙදාගත්ත භාගයේ කොටසෙනුත් තව භාගයක්. ඒ කියන්නේ කාලක කොටසක් තමයි මේ තියෙන්නේ. එතකොට මේකටත් මම ෆුට් සයිස් එකේ ගන්නට අඟල් කාලක කොටසක් මහුන් වාසි විදිහට තියාගෙන තියෙන්නේ. අපි මේ පතරන් දෙකෙන් තමයි රෙදි කපා ගන්න. දැන් අපි බලමු මේ කොටසෙන් රෙදි කොච්චර කපා ගන්නවද කියලා. මේ භාගයේ කොටසෙන් අමුරෙද්දෙන් මේ වගේ කොටස් 8ක් ඕනේ. ඒ වගේම මම කිව්වා තනි පාට රෙද්දක්. ඒකෙනුත් අපි කොටස් 8ක් ඕනේ. ඊට පස්සේ අපි printed රෙද්දෙන් කොටස් 8ක් ඕනේ. ඊට පස්සේ ඕනේ මෙන්න මේ පොඩි කොටසෙන් තනි පාට රෙද්දෙන් කොටස් 4යි. මේ printed රෙද්දෙන් කොටස් 4යි. මේ අමු රෙද්දෙන් අපිට වැඩිපුර ඕනේ. ඒ කියන්නේ මේකෙන් කොටස් 8ක් ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ ලොකු කොටසෙන් තනි පාට රෙද්දෙන් තමයි මේ ඩොට් කොටස මම කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ printed රෙද්ද මම අරගෙන තියෙන්නේ මේකේ මේ V shape දාපු කොටසට. ඊට පස්සේ මේ අමු රෙද්ද දාගෙන තියෙන්නේ මම මේ මුකුත් මාක් එකක් දාලා නැති කොටසට තමයි මේ අමු රෙද්ද තියෙන්නේ. එතකොට මේ වලින් තමයි මේ කොටස් ඔක්කොම කැපෙන්නේ. මේ පොඩි කොටසෙත් එහෙමයි. මම මේ අමු රෙද්ද යොදාගෙන තියෙන්නේ මේ මුකුත් මාක් එකක් නැති කොටසට. ඒ වගේ මේ printed එක යොදාගෙන තියෙන්නේ මෙතන මේ V shape එකට. මෙතන මේ තනි පාට එක යොදාගෙන තියෙන්නේ මේ dot කොටසට. කලින් එකේ දැක්කා වගේ මෙන්න මේ printed කොටසෙන් සමචතුරස්‍රයක් මෙහෙම පේනවා. ඊට පස්සේ මේ රතු පාට එකෙන් V shape එකක් වෙනම පේනවා. අපි දැන් බලමු මේක මහගන්නේ කොහොමද කියලා. මෙතනදී අපි පාවිච්චි කරන්නේ SM024 කියන මැෂින් එක. අපි මේක මහන්නේ normal stitch එකෙන්. ඒ කියන්නේ මෙතන මේ A අකුර තියෙන එක. දැන් අපි බලමු ඉස්සෙල්ලාම මහන කොටස් මොනවාද කියලා. මෙතනදී මම කිව්වා මෙන්න මේ කොටස් දෙක තමයි ඉස්සෙල්ලාම තියෙන්නේ. මෙතනදී මේ ඩොට් එක මේ රතු පාට එක මේක අමු රෙද්ද. මෙතනදී අපි මේකේ කපාගෙන තියෙන්නේ මහුන් වාසිත් එක්ක මම කිව්වා අඟල් කාලක් තියාගන්න ඕනේ. ඒ කියන්නේ අපේ ෆුට් සයිස් එකේ ගන්නට. ඊට පස්සේ අපි ඉස්සෙල්ලාම මහන්නේ මෙන්න මේ කොටසේ මෙන්න මේ මැද
මේ විදිහට. මේ විදිහට මූට්ටු කරගත්තට පස්සේ මෙතන හොඳට මේ ක්‍රීස් ලයින් එක අයන් කරගන්න ඕනේ. මොකද මේ ටේබල් රන එක අර හොඳට ලස්සනට තියෙන්න ඕන හින්දා මෙන්න මේවා හැමතිස්සෙම අයන් කර කර තමයි අපි මහන්න ඕනේ. මේ කොටස ඉවරුණාට පස්සේ අපි මෙන්න මෙතන ඊළඟ කොටුවේ මේ V shape එක දාලා තියෙන්නේ මෙන්න මේ printed කොටස. මේ කොටස අමු රෙද්ද, මේ ඩොට් තියෙන කොටස අපේ රතු පාට රෙද්ද. මෙතනින් ඉස්සෙල්ලාම මූට්ටු කරගන්න ඕනේ මෙන්න මේ කාලේ කොටස් දෙක. අපි ඉස්සෙල්ලාම කිව්වා මේ කොටුව භාගයට බෙදුවා. ඊට පස්සේ තමයි කාලේ ආයි බෙදුවේ. එතකොට මේ කොටස තමයි ඉස්සෙල්ලාම මහගෙන ඉන්න ඕනේ. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට එන්නේ. මේ කොටස් දෙක මූට්ටු කරගත්තට පස්සේ මේක හොඳට අයන් කරලා මෙන්න මේ printed කොටසත් මහ ගන්න ඕන. මෙතන අපි හැමතිස්සෙම අඟල් කාලේ එහුම් වාසිය තියලා තියෙන නිසා ඒ අඟල් කාලෙම්ම තමයි මහන්නේ. මේ විදිහට මේ කොටස් දෙක මූට්ටු කරාට පස්සේ මේ කොටු දෙකක් අපි නැවත මෙන්න මෙහෙම මූට්ටු කරගන්න ඕනේ. මෙතනදී විශේෂයෙන් ඔයාලා බලන්න ඕනේ මෙන්න මේ පාටවල් දෙකේ මූට්ටුව තියෙන තැන. මෙන්න මේ මූට්ටුව තියෙන තැන මේ මූට්ටුවට එන්න. ඒකයි මම අර කලින් කිව්වේ හැමතිස්සෙම හොඳට අයන් කරගන්න ඕනේ කියලා. මෙතනදී අයන් කරගත්තාම මේ ක්‍රීස් ලයින් දෙක තමයි අපි එකට තියලා මහන්නේ. මෙන්න මේ විදිහට තමයි කොටු දෙක මූට්ටු කරගත්තට පස්සේ එන්නේ. මෙතනදී මෙන්න මේ කොටස මම අර කිව්වේ හැමතිස්සෙම මෙන්න මේක හරියටම තියෙන්න ඕනේ. මේ විදිහට තමයි ඉතුරු කොටස් ටිකත් මූට්ටු කරගෙන යන්නේ. ඉස්සෙල්ලා මෙන්න මේ විදිහට පළවෙනි පේලිය මූට්ටු කරගෙන යනවා. ඊට පස්සේ තමයි දෙවෙනි පේලිය, ඊට පස්සේ තුන්වෙනි පේලිය, ඊට පස්සේ හතරවෙනි පේලිය. කොටස් ටික මූට්ටු කරගත්තට පස්සේ මෙන්න මේ පේලිය තමයි ඔයාලට මෙන්න මෙතන පේන්නේ. මෙන්න මෙතන මාට කිව්වා හැමතිස්සෙම මෙන්න මෙතන කොටස එකට එන්න ඕනේ. එතකොට තමයි ඔයාලට පේන්නේ මෙන්න මේ රතු පාට කෑල්ල යටින් ඇවිල්ලා තියෙනවා. මේ printed එක උඩින් ඇවිල්ලා තියෙන විදිහට පේන්නේ. එතකොට මෙතන මේ පේලි 4 තමයි මේ මූට්ටු කරලා තියෙන්නේ. ඒ කියන්නේ අර කොටස් 16. මෙතන තියෙන්නේ මම ඒ කලින් හදාගත්ත පතරමේ සයිස් එකට. ඒ කියන්නේ අඟල් 5ක් දිග, අඟල් 5ක් උස කොටු. ඒ කොටු 16ක් තමයි ඒ පතරමේ තියෙන විදිහට. එතකොට ඔයගොල්ලෝ ටේබල් එකේ සයිස් එකට මේකට වැඩිය අපි ටේබල් රන එකක් කියන්නේ මේකට පොඩ්ඩක් දිග වෙන්න ඕනේනේ. ඒක නිසා මම මේකේ කොටුවක් තව කොටුවක් මූට්ටු කරලා තියෙන්නේ මේකට. ඒ කියන්නේ අඟල් 20ක් මේක දිගයි 20ක් පළලයි. එතකොට මේ වගේ තව දෙකක් යනකොට අඟල් 20ක් පළලයි 40ක් දිග වෙනවා. මේ තියෙන්නේ ඒ කොටස. එතකොට ඔයාලට පේනවා මේ තියෙන්නේ අර එක කොටසක්. මේ තියෙන්නේ ඒ වගේ තව කොටසක්. එතකොට ඔයාලට පුළුවන් මේකේ සයිස් එක ඕනනම් අඩු කරගන්න, මේකේ සයිස් එක ඕනනම් දික් කරගන්න. ඒ කියන්නේ මේ තනි කොටුවක මේ අඟල් 5 කොටස ඔයගොල්ලෝ ඕනනම් 4කට ගන්න පුළුවන්, 3කට ගන්න පුළුවන්. ඒකෙන් තමයි අපි ටේබල් එකේ සයිස් එකට ටේබල් රන එක හදාගන්නේ. ඊට පස්සේ මේක මූට්ටු කරාට පස්සේ කෑලි ටික මේකට ලයිනින් එකක් ඕනේ. මම මේ ලයිනින් එකටත් මෙන්න මේ වගේ අමුරෙද්දක්ම යොදාගෙන තියෙනවා. මේක මේ කොටස කපා ගන්නේ අපේ මේ ටේබල් රන එකේ පළල. ඒ කියන්නේ මේ පැත්තට මම 20ක් තියනවා. මෙතන දිගට 40ක් තියෙනවා. එතකොට ඒ සයිස් එකටම තමයි ලයිනින් එක කපා ගන්න. දැන් අපි බලමු මේක මූට්ටු කරගන්නේ කොහොමද කියලා. මෙතනදී මේකේ හොඳ පැත්තයි ලයිනින් එකේ හොඳ පැත්තයි එකට තියලා මහ ගන්න ඕනේ. මෙතනදී ඔයාලට මතක ඇති අපි මේවා අඟල් කාලක් තියලා තමයි මහගත්තේ. එතකොට මේක වටේටම අඟල් කාලක මැහුම් වාසියක් එනවා. ඒ කාලෙන් තමයි මේකත් මූට්ටු කරගන්න ඕනේ. මෙතනදී වටේටම මහ ගන්නකොට අපි අර හැමතිස්සම කියනවා වගේ පොඩි කොටසක් ඉතුරු කරගන්න ඕනේ. මොකද එතනින් තමයි මේක හරවන්නේ. අඟල් 4ක වගේ කොටසක් ඉතුරු කරලා වටේටම මහ ගන්න ඕනේ.
අපි දැන් මේකේ වටේ මහගෙන ඉවරයි. මෙතනදී මං කිව්වා අඟල් 4ක විතර කොටසක් තියන්න කියලා විවරයක් විදිහට මේකෙන් තමයි අපි හරවන්නේ. මෙන්න මේ මුල් හරව ගන්නකොට කතුරක් දාලා හරව ගන්න ඕනේ. මෙතනදී මම මේ කොන් 4 කැපුවේ නැහැ. මොකද අපි මේකේ මෙහොන් වාසි අඟල් කාලෙන් ඒ කියන්නේ ෆුට් සයිස් එක ගානේ මහලා තියෙන්නේ. ඒක නිසා මොකද ඒකත් අපි තව කැපුවොත් මෙතන ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා මේ හරවනකොට කොන් 4 කැපුවේ නැහැ. කතුරෙන් මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මෙහෙම හැරෙව්වට පස්සේ මේක හොඳට අයන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන වටේ මැෂින් ලයින් එකක් දාගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට අයන් කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ විවරය අපි අර විදිහටම ඇතුළට තියලා මහන්න ඕනේ. මේ විවරයත් එක්ක මල්ලලා වටේටම මැෂින් ලයින් එකක් දාගෙන යන්න ඕනේ. මසා නිම කරගත්තට පස්සේ මේ විදිහට තමයි මේක පේන්නේ. මේ හොඳ කොටස, මේ ලයිනින් කොටස. මෙතනදී ඔයාලට දැන් පේනවා ඇති මෙතන මේ එක කොටුවක් තමයි ඉස්සෙල්ලා අපි මහලා ඉවර උනේ. මං කිව්වා මෙන්න මේ වගේ කොටු දෙකක් තමයි මම මේ අද ටේබල් රනර් එකට පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මෙතනදී මුලින් පටන් ගත්ත තැන තමයි මේ. එතකොට මෙතන පටන් ගත්ත තැන විදිහටම තමයි ඊළඟ කොටුවත් පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ මෙතන මේ කොටු ඉවර වෙන තැනට පටන් ගන්න කොටත් මේ වගේම තැනකින් තමයි පටන් ගන්න ඕනේ. එතකොට තමයි මේ වගේ මේ කොටුව රතු පාට කොටුව දිගටම අපිට ඉදිරියට කරගෙන යන්න පුළුවන්. මේක ඕගොල්ලන්ට නිවසේදීම ලේසියෙන් ඉතුරු වෙච්ච රෙදි කෑලි වලින් මහ ගන්න පුළුවන්.